ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම අනුෂ් ගෝ YouTube channel එකට. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න මේ වීඩියෝ එක. මේ වීඩියෝ එක ටිකක් හෙලවෙනවා, ගැස්සෙනවා, ඔය වගේ ගතියක් තියෙනවා. ඉතින් දැන් අපි බලමු අපි මේ වීඩියෝ එක අවසානයේදී මේ වීඩියෝ එක බලලා අවසන් වුණාට පස්සේ ඔයා හදන වීඩියෝ එක කොහොම තියෙද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඒ වීඩියෝ එක එන්නේ. හරි. දැන් මම මේක පැහැදිලි කරලා දෙන්නම්. දැන් ඕගොල්ලෝ හිතන්න ඕගොල්ලෝ ට්‍රිප් එකක් යනවා. ඉතින් මේ ට්‍රිප් එක යනකොට ඕගොල්ලෝ ට්‍රයිපෝඩ් එකක් ගෙනියන්න බැරි වුණා කියලා හිතන්නකෝ ඔයා. ඉතින් ඔයා එතන තියලා බුදු පිළිමයක් ගත්තොත් අපි සාමාන්‍ය උදාහරණයක් වශයෙන් ඒවා එක වීඩියෝ කරනවා. ඉතින් මේ ෆෝන් එක පොඩ්ඩක් හෙල වෙනවා, ටිකක් ගැස්සෙනවා. ඉතින් ඒ වගේ ඒවා මගහරවගෙන ඔයා ට්‍රයිපෝඩ් එක තියලා තියෙන විදිහටම ලස්සනටම මේ වීඩියෝ එක ෂූට් කරගන්න ඕනි නම් මෙන්න මේ ක්‍රමය භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා සාමාන්‍ය විදිහට වීඩියෝ එක කරන්න කරලා ඉවරලා ඔයාට තියෙන්නේ මෙන්න මේ ඇප් එක ඕපන් කරගන්න. ඉතින් මේ ඇප් එක ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දන්නවා මේ ඇප් එක තමයි Google Photos ඇප් එක. ඉතින් මේ Google Photos ඇප් එක හැමෝගෙම වගේ ෆෝන් වල තියෙනවා. ඉතින් අපි මේ Google Photos ඇප් එක ඕපන් කරගමු. ඉතින් මම මේ වැඩේ දැන් මම මේ කියන එක ගොඩක් ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්නේ මම මේ වැඩේ කරලා ඉවරනාට පස්සේ. ඉතින් දැන් මම මේක දැන් අනිත් ෆොටෝ ටික කැපුවට ඔයාලට මම මේ පෙන්වන්න තියෙන ෆොටෝ එක මම දැන් ඔයාලට තියලා තියෙන්නේ. හරි දැන් අපි පළවෙනිම ගන්න ඕනේ ඔයාට එඩිට් කරගන්න දැන් ඔයාට ටිකක් ගැස්සෙන හෙලවෙන වගේ වීඩියෝ එක ඔයා ටච් කරන්න. ඒ කියන්නේ Google Photos වලින් ඔයා මේක ටච් කරලා බලන්න. හරි දැන් මෙන්න මේක වීඩියෝ කියලා දැන් ඔයගොල්ලෝ ප්ලේ කරලා බලන්න. හරි. දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා යට මෙන්න මේ එඩිට් අයිකන් එක තියෙනවා. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ ටච් කරන්න. ඉතින් මේ ටච් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන තියෙනවා මෙන්න මේ මම මේ දැන් මේ ඊතලකින් පෙන්නලා තියෙන්නේ මෙන්න මේක උඩ එකපාරක් ටච් කරන්න තියෙන්නේ. හැබැයි මම දැන් මේ Google Photos app එක අප්ඩේට් එකක් දීලා නෑ තාම. මම මේ ෆෝන් එක රීසෙට් කරාට පස්සේ ෆෝන් එක ගත්තු ගමන්ම තමයි මේ වීඩියෝ එක කරේ. ඉතින් ඕගලන්ට පුළුවන් මේ Photos app එක දැන් Google Photos app එක අප්ඩේට් කරන්න. අප්ඩේට් කරාට පස්සේ මෙන්න මේ අයිකන් එකම තමයි තියෙන්නේ හැම විටම හැම වෙලේම වගේ තියෙන මේ අයිකන් එක. ඉතින් මේ අයිකන් එක අප්ඩේට් එකෙන් පස්සේ මම හිතන විදිහට export frame කියන එක වම් පැත්තට ගිහිලා තියෙනවා. ඉතින් ඔයාලක පොඩ්ඩක් බලලා ටච් කරන්න. එතකොට ඔයාලට මේ අයිකන් එක අඳුර ගන්න පුළුවන්. හරි ඉතින් ඕගලන්ට තියෙන්නේ මෙන්න මේක උඩ එකපාරක් ටච් කරන්න. ඒ අයිකන් එක උඩ ටච් කරාට පස්සේ දැන් ඕගලන්ට මෙන්න එතනින් ලෝඩින් වෙනවා පේනවා. ඉතින් මේ ලෝඩින් එක ගිහිලි ඉවරනාට පස්සේ ඕගොල්ලන්ගේ හැදුවට පස්සේ තියෙන වීඩියෝ එක ගන්න පුළුවන්. ඉතින් ඔයා දැන් වීඩියෝ ගන්න කරන්නේ ඔයාට ඕන නම් මේක තව එඩිට් කරන්න පුළුවන්. මේකේ සවුන්ඩ් එක කපලා දාන්න පුළුවන්. හරි. දැන් අපි බලමු දැන් කොහොමද මේ වීඩියෝ එක තියෙන්නේ කියලා. දැන් ඕගලන්ට පේනවා ඉතින් අච්චර හෙල වෙනවා ගැස්සෙනවා වගේ තිබ්බ වීඩියෝ එක මෙන්න මේ වගේ තත්යකට ගන්නවා. දැන් කියන්නේ ඔයා ඕමනාවෙන් සාමාන්‍ය ඕමනාවකින් ඔයා මේ වීඩියෝ එක කරොත් ඔයාට හොඳ වීඩියෝ එකක් ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක්ම වැදගත් වෙන ට්‍රැවලින් කරන කට්ටියට. ඉතින් මේ වගේ ගොඩක් වටින වීඩියෝ එකක ගෙන මම අනුෂ් ඉතින් මේ මගේ අනුෂ් ගෝ YouTube channel එකෙන් තමයි මේ වගේ වීඩියෝ මම ඔයගලන්ට දෙන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ අනුෂ් ගෝ YouTube channel එක පහළ තියෙන subscribe button එක ඔබලා all select දෙන්න. මෙහෙම all select දුන්නොත් ඔයාට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. හරි ඉතින් මගේ මේ වීඩියෝ එක YouTube හරහා ගොඩ දෙනකොට පෙන්නන්නේ පල්ලෙහා තියෙන like button එක touch කරලා. ඉතින් මේ වගේ ඔය දැන් like button එක touch කරලා පස්සේ ඔය මෙතන ඊට හැබැයි තියෙනවා share icon එක. ඉතින් මේ share icon එක touch කරලා ඔයාගේ දැන් traveling කරන යාළුවෙක් ඉන්නවා. ඔයා වගේ මේ වගේ වීඩියෝ edit කරන යාළුවෙක් ඉන්නවනම් නොදන්න යාළුවන්ට බලන්න share කරන්න. මේ වගේ තවත් අලුත් වටින වීඩියෝ එකකින් අපි ආයෙ පාරක් හම්බෙමු.